සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් ඔයගොල්ලෝ මගේ YouTube channel එකට. හරි. අද ගෙනල්ලා තියෙන්නේ Photoshop tutorial එකේ තවත් අලුත් වීඩියෝ එකක් එක්කයි. අද බලන්නේ කොහොමද ලේසියෙන්ම skin එක golden skin එකක් කරන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මේ ෆොටෝ එක මම Photoshop එකේ ෆොටෝ එකක් ඕපන් කරගත්තා. බලමු අපි දැන් කොහොමද මේක golden skin එකක් විදිහට හදාගන්නේ කියලා. මුලින්ම මේකේ duplicate layer එකක් ගන්න ඕන ඕගොල්ලෝ. ඒක control J press කරලා shortcut key වලින් කරන්න පුළුවන්. හරි. දැන් අපි කරන්න යන්නේ filter camera raw filter. camera raw filter එකේ මෙතන temperature එක වැඩි කරනවා. ඔයාලට පේනවා එතකොට මේක gold මේක yellow color එකක් එනවා. මේක අපි exposure, contrast, highlight, shadows කියන ඒවා මෙතන control කරලා තමයි අපි මේ golden skin එක හදාගන්නේ. බලමු කොහොමද වෙන්නේ කියලා. මේ විදිහට contrast එක පොඩ්ඩක් වැඩි කරා. highlight එක චුට්ටක් අඩු කරා. shadows වැඩි කරා. ඊට පස්සේ එතන texture කියන එක චුට්ටක් වැඩි කරනවා. එතන ඊට පස්සේ එතන clarity කියන එක එහෙමම තියන්න. clarity කියන එක මම පොඩ්ඩක් වැඩි කරගත්තා. හරි. ඊට පස්සේ මට ඕන ගාන ආවා. මේක okay කරලා okay press කරන්න. ඊට පස්සේ මේක අපි layer mask එකක් දාගන්න ඕන. ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ control එකයි I එක press කරලා මේ mask එක black කරගන්න එක. හරි යාළුවනේ දැන් අපිට කරන්න තියෙන්නේ මෙච්චරයි. ඔයාලා brush එක select කරගෙන මෙතන background color එකයි foreground color එකයි black and white select වෙන්න ඕනේ. නැත්නම් මේ වැඩේ වෙන්නේ නැහැ. හරි. දැන් අපි brush එක select කරා. මෙතන black white black එකෙන් white එක select කරා. මේක brush කරන්න යන්නේ. ඔයාලට පේනවා මේක හරි ගානට කරන්න පරිස්සම් කරන්න. ඒක ලස්සනට වට finish එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පේන්න තියෙනවා මෙතන අනවශ්‍ය විදිහට මෙතන පේන්ට් වෙලා තියෙනවා. ඒ ටික අපි black එක select කරලා මේක ඒ ටික අයින් කරගන්න පුළුවන්. white එකෙන් වෙන්නේ අපි දැන් color එක මේ හදන එක black එකෙන් වෙන්නේ ඒක අයින් කරන එක. හරි. මම මේකේ පොඩ්ඩක් ඔයගොල්ලන්ට හොඳට පේන්න ඕන හින්දා curves පොඩ්ඩක් හදනවා. ඒකත් මම අර විදිහටම අපිට ඕන ප්‍රදේශය විතරක් ලයිට් කරගන්න මම ලයිටින් කරගන්න ඒ ටික. හරියනවා. මොකද හිතන්නේ අපි වීඩියෝ එක කරන. හොඳයි දැන් හරකයි. දැන් දැනගත්තද? දන්න සිංහලෙන් මුදන්න දෙයක් දැනගත්තද? දන්න සිංහලෙන් ඔගොල්ලෝ කාවට හැම නිතරම එඩියුකේෂන් එක ලබා දෙන්නේ දන අප්‍රෝ විතරයි. ඉගෙන ගන්න අයට Photoshop ඉගෙන ගන්න Photoshop වලට පෙන් බදින සියලු දෙනා වෙනුවෙන් මේ වීඩියෝ එක ෆලෝ කරන්න මගේ Instagram, Facebook මේ දෙකේම වටන වීඩියෝස් යනවා. ඔයාලට YouTube එකේ ගයිඩ්ලයින්ස් වලට එකඟ නැති වීඩියෝස් මෙන්න මේ Facebook එකේ මගේ page එක යනවා. පල්ලා තියෙන description එකේ තියෙන Facebook එකේ link එකෙන් ගිහලා ඒක follow කරලා තියාගන්න. Instagram එකේ follow කරලා තියාගන්න. මේකේ photos දාන්නේ මම Instagram එකේ. ඔයාලා ඒ හින්දා Instagram එක follow කරලා තියාගන්න. Instagram එකේ ඉන්න කට්ටිය set වෙලා ඉන්න. සුබ දවසක්.